මීකිරි කොහොමද ගෙදර හදාගන්නේ කියලා අද මම පෙන්නන්නම්. Hi friends, මම අසිනි. බොහොම ස්තුතියි මරු ඉන්දියා channel එකේ මගේ වීඩියෝස් දිගටම බලන්න subscribe, like, share කරාට. මේක ඕගලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe button එක ඔබන්න. මොකද ඉන්දියාවේ සිදුවන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. ඉන්දියාවේ සෑම නිවසකම නැතුම බැරි දෙයක් තමයි මීකිරි කියන්නේ. ලංකාවේ අපිට කොහොමද මීකිරි හට්ටියක් අපි අරන් ඉන්නේ කෑමෙන් පස්සේ අතුරුපසක් විදිහට කන්න. හැබැයි මෙහෙ එහෙම නෙමෙයි. මෙහෙ අයට සාමාන්‍යයෙන් දිනපතාම මීකිරි විශාල ක්වොන්ටිටියක් අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් උදේට පරාටා කන්න, දවල්ට කර්ඩ් රයිස් කන්න, බටර් මිල්ක් හදන්න, ලැසි හදන්න විවිධාකාර හේතු. ඉතින් මේගොල්ලෝ මීකිරි ගෙදරත් හදාගන්නවා. තව මේ වගේ පැකට් ගන්නවා කඩේ. මම දැන් ඕගලන්ට පෙන්නන්නම් මෙහෙ අය කොහොමද කොයි වෙලාවට ගිහිල්ලා මීකිරි ගන්න කියලා. වෙලාව උදේ 6යි. මේගොල්ලෝ උදේට නැගිට්ටාම කරන පළවෙනිම ඩියුටිය තමයි එලකිරි ගන්න යන එක. උදේ පාන්දරම ගියාම නැවුම් එලකිරි ගන්න පුළුවන්. මේගොල්ලෝ මේ විදිහට පෙට්ටිවල තියෙනවා සාමාන්‍යයෙන් උදේ 8 විතර වෙනකන්. ඊට පස්සේ දවල් වෙනකොට ෆ්‍රිජ් එකේ දානවා. මෙතන විවිධාකාරයේ පැකට්ස් තියෙනවා. මේ බලන්න මේ තැඹිලි පැකට් එක මේක යොදේ සහිතයි. මේ ගන්න කෙනා ඇවිල්ලා යොදේ සහිත පැකට්ස් තමයි ගන්නෙ. තව තියෙනවා යොදේ රහිත ඒවා, ඩබල් ටෝන්, සිංගල් ටෝන්, ඊට පස්සේ ටෙට්‍රා පැක් එක. ඔය වගේ වර්ග කිහිපයක් කිරි තියෙනවා මේ මෙතනම. ඒතකොට අර පල්ලෙහා තියෙන රතු බකට් එකේ තියෙන්නේ අපි හොයන බඩුව. මේ කිරි. ඒ අයට ඕනේ නම් මේ උදේට ගන්නකොට උදේට ඒත් එක්කම ගිහිල්ලා මේ කිරි පැකට් එකකුත් ගන්න පුළුවන්. මේ බලන්න. දැක්කනේ කොහොමද කඩෙන් ගන්න කියලා පැකට්. දැන් කඩෙන් ගන්නවට වඩා ගෙදර හදන එක හොඳයි. එකක් සෞඛ්‍යයට හිතකරයි. අපි දන්නේ නැහැ මේගොල්ලෝ කොහොම හදලා කල් තියාගන්න දේවල් දානවද කියලා. ඉතින් අපි ගෙදර හදාගන්න එක අපේ පසුම්බියටත් හොඳයි, සෞඛ්‍යයටත් හොඳයි. මෙහෙ වැඩිපුර කරන්නේ ගෙදර හදාගන්න එක. ඉතින් අද එපිසෝඩ් එකේ මම ඔයගලන්ට කියලා දෙන්නම් ගෙදරදී කොහොමද මීකිරි හදන්නේ කියලා. ගෑස් එක ඔන් කරගෙන සාමාන්‍යයෙන් එලකිරි කෝප්ප දෙකක් විතර අපි රත් කරගමු. මීකිරි ගෙදර හදාගන්න බඩු දෙකයි ඕනේ. එකක් මීකිරි හැඳි දෙක තුනක්. දෙවෙනි බඩුව එලකිරි ටිකක්. මන් දැන් ගත්තේ එලකිරි කෝප්ප දෙකයි, මීකිරි හැඳි දෙකයි. කිරි වැඩිපුර රස්නේ කරගන්න එපා. යන්තම් රත් වුනහම ඇති. වෝම් මිල්ක්. මොකද වැඩිපුර රත් වුනහම අර කිරිවල හැදෙන හොඳ බැක්ටීරියා තියෙනවනේ. ඒක විනාශ වෙලා යනවා. දැන් මම මේ රත් කරපු එලකිරි ටික මික්ස් කරගන්නවා අර මීකිරි හැඳි දෙකට. දැන් පොඩ්ඩක් අර මීකිරි එලකිරි මික්ස් කරගමු. හරි දැන් ඔච්චරයි කරන්න තියෙන්නේ. බලන්න කොච්චර ඊසිද කියලා. අඩුම තරමේ පැය 7ක්වත් මේ වාජනේ ඩිස්ටර්බ් කරන්නේ නැතුව, ගස්සන්නේ නැතුව මේ විදිහට පැත්තකින් අරන් තියන්න ඕනේ. රස්නේ කාලෙට ඉක්මනටම මීකිරි ලබා ගන්න පුළුවන් පැය 6කින් විතර. එතකොට සීතල කාලෙට ටිකක් ප්‍රමාද වෙනවා. සාමාන්‍යයෙන් පැය 8ක් 10ක් විතර යනවා. මම කරන විදිය තමයි හොඳම විදිය. හැමදාම රැට නිදා ගන්න කලින් මීකිරි ඔය විදියට මික්ස් කරලා ඩිස්ටර්බ් කරන්නේ නැතුව කුස්සිය ගෑස් එක ළඟ තියෙනවා. මොකද ගෑස් එක රස්නේනේ ආවට ප්‍රදේශයේ. ගෑස් එකේ රොටි හදලා ඒ රස්නේ තියෙනවනේ උණුසුම. එතකොට උදේ පාන්දර ඇවිල්ලා බලනකොට මීකිරි සෙට් වෙලා. ඉතින් හදිස්සියේ එහෙම කරන්න අමතක වෙලා මොකක් හරි දෙයක් වුණොත් එතකොට කරන්න තියෙන්නේ කඩෙන් ගිහිල්ලා පැකට් එකක් ගන්න එක. ඒ වුණාට යාළුවනේ කොහොම කිරි හැදුවත්, ගෙදර හැදුවත්, කඩෙන් ගත්තත් අපේ ලංකාවේ කිරි හට්ටියක් අරගෙන කිතුල් පැණි ටිකක් දාලා කනවා වගේ රස නැහැ. මෙහි කොයි විදිහට කෑවත්. good morning. බලමුකෝ මීකිරි අපේ සෙට් උනාද කියලා ඊයේ රෑ දාපු. ඔන්න බලන්න මීකිරි ලස්සනට සෙට් වෙලා තියෙනවා. දැන් ඔන්න ඔයගොල්ලෝ දැක්කනේ මීකිරි කොහොමද සෙට් උනේ කියලා. දැන් මීකිරි සෙට් වෙලා තියෙන්නේ. මම ඔයගලන්ට කියලා දෙන්නම් මේ මීකිරි යූස් කරලා මම මොනවද හදන්නේ කියලා.
මේ අලු පරාටා මීකිරිත් එක්ක මේ මීකිරි වලට සීනි දාලා තියෙන්නේ. අච්චාර තියෙනවා, ලූණු තියෙනවා, බටර් තියෙනවා. අලු පරාටා මෙහෙමයි අපි කන්නේ. මේ තියෙන්නේ vegetable පුලාව්. vegetable පුලාව් එක කන දෙයක් තමයි මේ රයිතා කියන්නේ. රයිතා හදන්න මීකිරි ඕනේ. මෙතන තියෙනවා vegetable පුලාව්, පපඩම් තියෙනවා, ඊට පස්සේ සැලඩ් තියෙනවා, බිත්තරයක් තියෙනවා. රයිතා එකට කිරි අත්‍යවශ්‍යයි. රයිතා එක නැතුව පුලාව් කන්නත් බෑ. අද මම ඔයගලන්ට කියලා දෙනවා දැන් මේ හදාගත්ත මීකිරි වලින් මම මොනවද හදන්නේ කියලා. වර්ග තුනක් මම කියලා දෙන්නම්. එකක් තමයි බටර් මිල්ක් වර්ග දෙකකුයි. තව මම ලැසි හදන හැටි කියලා දෙනවා. බටර් මිල්ක් වලට හින්දියෙන් කියන්නේ චාස් කියලා. දැන් චාස් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි සාමාන්‍ය ට්‍රැඩිෂනල් ටිපිකල් චාස්. දෙවෙනි එක තමයි මසාලා චාස්. ඉතින් අපි බලමු දැන් කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම ට්‍රැඩිෂනල් චාස් එක. චාස් හදන්න මම මේස හැඳි 5ක් විතර මීකිරි මෙන්න මේ පොට් එකට දාගත්තා. දැන් මං ගන්නවා මතනි එක. මතනි කියන්නේ මෙන්න මේ වගේ උපකරණයක්. ලංකාවේ මේක තියෙනවා මගේ හිතේ වැල්ලවත්තේ. ඕගොල්ලන්ට හොයලා බලන්න පුළුවන්. මේ පොට් එකට කියන්නේ ලෝටා කියලා. මතනි එකයි ලෝටා එකයි තමයි අත්‍යවශ්‍ය බටර් මිල්ක් හදන්න. ඕගොල්ලන්ට පුළුවන් මේ වෙනුවට සාමාන්‍ය වෙසල් එකක්, සාමාන්‍ය සාස්පානකුයි ඒකට අපි ගන්න අර එග් බීටර් එකක් තියෙන්නේ විස් කරන්න ගන්න. ඒ විස්ක එකක් කමන්නේ නැහැ. ඒක ඇතුළට දාලා මෙහෙම අත් දෙකට එකතු කරලා දෙපැත්තට කරකවන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. දෙකෙන්ම වෙන්නේ එකම කාර්යය. එතකොට බලන්න මේ ඇතුලේ තියෙන කැටි ඔක්කොම නැති වෙලා ස්මූත් පේස්ට් එකක් වගේ හැදෙනවා මේ කිරි ටික. දැන් අපිට ඕනේ අයිස් වතුර. මුලින් පොඩ අයිස් වතුර දාගෙන තමයි මේක චර්න් කරගන්න ඕනේ හොඳට. බලන්න චූට්ටක් දැම්මා. දැන් ආයිත් අපි මේක අර විදියට හොඳට විස් කරගමු. දැන් අර හදාගත්ත මීකිරි පේස්ට් එකට කලමනා 3ක් දාන්න ඕනේ. මේකට අවශ්‍යයි කාලා නමක්, black salt. මං කියන්නම් මේක කොහෙන්ද ගන්න පුළුවන් කියලා ඕගොල්ලන්ට තව ටිකකින්. ඊට පස්සේ ඕනේ සාමාන්‍ය ලුණු පදමට. ඊට පස්සේ ඕනේ බැදපු සූදුරු කුඩු. කබලේ බැදලා කුඩු කරලා ගන්න. දැන් මේ කාලා නමක් කියන එක යාළුවනේ ලංකාවේ නම් අපිට ඊසිලි ගන්න පුළුවන්. කොහෙන්ද දන්නවද? පිටකොටුවේ හෙට්ටි වීදියේ සර්වනාස් කියලා ඉන්දියන් බඩු තියෙන කඩයක් තියෙනවා. ඒ කඩෙන් මේක ගන්න පුළුවන්. අනිත් රටවල් වල යාළුවෝ බලනවනේ මගේ මේ වැඩසටහන්. ඒගොල්ලන්ට ඕනෑම ඉන්දියන් බඩු තියෙන කඩයකින් මේ කාලා නමක් කියන දේ ගන්න පුළුවන්. දැන් හොඳට චර්න් කරගමු මේක. දැන් අර අපි දාපු ඔක්කොම මසාලා ටික මේ මීකිරි පේස්ට් එකේ හොඳට දිය වෙලා තියෙන්නේ. අයිස් වතුර දාගමු දැන් වීදුරු දෙකක්. මොකද එකක් සාමාන්‍ය ට්‍රැඩිෂනල් බටර් මිල්ක් වලටයි අනික මසාලා චාස් එක හදන්නයි කියලා වීදුරු දෙකකට ඇති වෙන්න වතුර ටික දාගෙන අපි ආයිත් අර විදියට කරකවමු. මේ බලන්න හොඳට චර්න් කරන්න ඕනේ මේක දැන් පෙනෙනකම්. ඕගොල්ලෝ ගාව තියෙන්නේ අර නෝමල් විස්ක් එකක් නම් ඒකත් මේ විදියට හොඳට චර්න් කරගන්න. බලන්න. දැන් හරි. බලන්න හොඳට පෙන ඇවිල්ලා තියෙනවා. මේ තියෙන බේස් එක තමයි ට්‍රැඩිෂනල් ටිපිකල් චාස්. අපි වීදුරුවට දාගමු දැන්. මේක රෙඩි. දැන් ඒ හදලා ඉවර කරේ සාමාන්‍ය බේසික් බටර් මිල්ක් එක. දැන් අපි හදමු මසාලා බටර් මිල්ක්, මසාලා චාස්. මසාලා චාස් හදන්න අත්‍යවශ්‍ය දේවල් කිහිපයක් තියෙනවා. ඉන් විශේෂ දෙකක් තමයි මිංචි කොළ. ලංකාවේ කීල්ස් එකේ හරි නැත්නම් ෆුඩ් සිටි එකේ හරි හම්බ වෙනවා ඊසිලි. අනිත් ඒ තමයි රත්තරන්. ඒ කිව්වේ කොරියන්ඩර් ලීව්ස්, කොත්තමල්ලි කොළ. ලංකාවේ මේවා ගිනි ගණන්. ඉන්දියාවේ හැම කෑම ජාතියකටම ඩේලි මේ කොත්තමල්ලි කොළ අත්‍යවශ්‍යයි. මෙන්න මෙච්චර විතර ලොකු බන්ඩල් එකක් සාමාන්‍ය රුපියල් 5යි නැත්නම් 10යි. ඉතින් ලංකාවේ ගිනි ගණන් මෙහි එච්චර ගණන් නැහැ. ඒකයි මෙහි වැඩිපුර පාවිච්චි කරන්නේ. එහෙනම් දැන් මසාලා චාස් හදමු. මසාලා චාස් හදන්න බ්ලෙන්ඩර් ජායකට දාගමු ඉස්සෙල්ලම කොරියන්ඩර් ලීව්ස්. ඒ කියන්නේ කොත්තමල්ලි කොළ ටික දාගන්න.
ඊළඟට අමු මිරිස් කරල් භාගයක් විතර මම දාගන්නවා. ඕගලන්ට ගොඩාක් සැරට ඕන නම් සම්පූර්ණ කරලම දාගන්න පුළුවන්. ඉඟුරු කෑලි 2ක්. ඊළඟට මිංචි කොළ ටිකක් දාන්නවා. මේ ඔක්කොම එකට හොඳට එකතු කරලා හොඳට ග්‍රයින්ඩ් කරගන්න නිකන් පේස්ට් එකක් වගේ වෙනකන්. දැන් අර අපි දාපු කොළ ටික ඔක්කොම හොඳට පේස්ට් එකක් වෙනකන් මික්ස් කරගමු. දැන් මේ මික්ස්චර් එකෙන් හැඳි 2ක් විතර අර බේසික් බටර් මිල්ක් එකට දාලා මික්ස් කරගමු. මේ බලන්න අර කොළ මිශ්‍රණය දාගත්තනේ අපි බටර් මිල්ක් එකට. දැන් ඒක මික්ස් වෙලා තියෙන්නේ. කාලා නමකුත් තියෙනවා, සාමාන්‍ය ලුණුත් තියෙනවා, සූදුරුත් තියෙනවා. එකම එක දේ අපිට එක්ස්ට්‍රා එකතු කරන්න තියෙන්නේ. පොඩ්ඩක් ගම් මිරිස් චුට්ටක් දාගන්න. ඒක ඕනනම් ඕගලන්ට අත්තරින්නත් පුළුවන්. මොකද අපි මේකේ ඔල්රෙඩි අර කොළ මිශ්‍රණයට අමු මිරිස් කරලත් දාගත්තනේ. දැන් හරි. මසාලා චාස් රෙඩි. මසාලා චාස් එක දැන් අපි අපේ වීදුරුවට දාගමු. වව් බලන්න කලර් එක. මේක දැන් පොඩ්ඩක් අපි ඩෙකරේට් කරගමුනේ. මුකුත් නෑ පොඩි මිංචි ලීව්ස් දෙකක් උඩින් නිකන් තියාගන්න. වැඩේ හරි. කෑමෙන් පස්සේ බටර් මිල්ක් එකක් බොන එක ඉතාම හොඳයි. ඇසිඩිටි හැදෙන්නේ නැහැ. ඊට පස්සේ කොන්ස්ටිපේෂන් වෙන්නේ නැහැ. ඊළඟට බ්ලඩ් ප්‍රෙෂර් වලට හොඳයි. ගොඩාක් රීසන්ස් තියෙනවා, හෙල්ත් බෙනිෆිට්ස් තියෙනවා බටර් මිල්ක් බීම නිසා. මරාටි බ්‍රාහ්මීන් සංස්කෘතියට අනුව කෑම කාලේ ඉවර වෙලා ඒ කියන්නේ ප්ලේට් එකෙන් අන්තිමට චාස් වීදුරු බිව්වා කියන්නේ ඊට පස්සේ ආයෙ මුකුත් කන්නේ නැහැ. end of the meal. දැන් දවල් 12යි වෙලාව මේක බොනකොට ඇඟට හරිම කූලින්. දැන් අපි දෙන්නට හරි මම පුතාට හදනවා ලැසි එක. ලැසි වර්ග කිහිපයක් තියෙනවා. ෆ්ලේවර්ඩ් ලැසිස් තියෙනවා. ඒ කියන්නේ මැංගෝ, රෝස් සිරප්, බනානා ලැසිස්. දැන් මම හදන්නේ සිම්පල් ක්ලාසික් ලැසි එකක්. දෙතුන් දෙනෙකුට හදනවා නම් ඕගලන්ට ඕනේ බ්ලෙන්ඩර් ජාර් එකක්. බ්ලෙන්ඩර් එකේ තමයි හදන්න ඕනේ. අපි 15කට වඩා වැඩි කට්ටියකට හදනවා කියලා. එතකොට ඕගලන්ට වොෂින් මැෂින් එකක් ඕනේ. ඕගොල්ලෝ හිතුවේ මං ජෝක් එකක් කිව්වා කියලාද? නෑ ඇත්ත. ගොඩාක් කට්ටියකට ලැසි හදන්න නම් වොෂින් මැෂින් එකක් ඕනේ. එහෙම තමයි කරන්නේ පංජාබ් වල. පංජාබ්, හරියානා, ලුධියානා මේ කියන ප්‍රාන්ත සිටිස් වල අය මගුල් ගෙවල් කරනකොට එක මගුල් ගෙදරක සාමාන්‍ය මිනිස්සු වෙනවා 500ක් විතර. ඒ කියන්නේ ගෙදර කට්ටියම විතරක් 150ක්. එතකොට මේගොල්ලෝ බොන්නේ මොනවද වතුර වලට අමතරව? ලැසි. වොෂින් මැෂින් එකේ ලැසි හදන හැටි මම ඔයගලන්ට පස්සේ පෙන්නන්නම්. ඊට කලින් මම පුතාට අපේ විදිහට ගෙදර සාමාන්‍ය බ්ලෙන්ඩර් එකේ ලැසි හදලා පෙන්නන්නම්. මේ ලොකු වීදුරුවෙන් එකක් මම ලැසි හදනවා. අඬු කෝප්ප 2ක් විතර මීකිරි මම යූස් කරන්නේ මේකට. ඕගලන්ට ඕන නම් තව අඬු කෝප්පයක් දාගන්න පුළුවන්. ඕගලන්ට thickness වැඩිපුර අවශ්‍ය නම්. මම නම් කැමති නෑ වැඩිපුර thick වෙච්ච ලැසි බොන්න, මොකද ඒක කටේ ඇලෙන නිසා. දැන් දාගන්නවා චූට්ටක් ලුණු. ඒකෙන් රසය වැඩි දියුණු වෙනවා. සීනි ගන්නකොට පරිස්සමින් සීනි පළවෙනියම කුඩු කරගන්න ඕනේ. කුඩු නොකරගත්තොත් අයිස් කැට දානවනේ මේකට. එතකොට සීනි දිය වෙන්නේ නැහැ. සීනි හැඳි 3ක් දාගන්නවා මම මේකට දැන්. මන් දැන් මේ ජාර් එකට දානවා අයිස් වතුර ටිකකුයි අයිස් කැට 4කුයි. මං ඉතින් පළවෙනි සැරේට නෙමෙයිනේ හදන්නේ. ඒත් ඕගොල්ලෝ පළවෙනි සැරේට හදන නිසා මං කියන්නේ වතුර දාගන්නත් එපා, කැට දාගන්නත් එපා. පළවෙනියෙන්ම මේක මික්ස් කරගෙන කැටේ එකතු කරලා thickness එක adjust කරගන්න, පස්සේ වතුර දාගන්න. එනසාල් ටික කොටා ගන්න මාගාව තියෙනවා චූටි වංගෙඩියකුයි මෝල් ගහකුයි. මේකට එනසාල් ටික දාලා පොතු ටික යනකම් හොඳට කොටා ගන්න. ඕගොල්ලන්ට පුළුවන් චොපින් බෝඩ් එකේ රෝලින් පින් එකක් දාලා හොඳට ප්‍රෙස් කරගෙන තද කරලා ඇට ටික අයින් කරගන්න. මම මේ අයින් කරන පොතු ටික විසික් කරන්නේ නැහැ. මේකිනුත් මම පොඩි වැඩක් ගන්නවා. තේකොළ බෝතලේ තියෙනවනේ මගේ. මම මේ පොතු ටික ඒකට දානවා. එතකොට මොකද දන්නවද වෙන්නේ? ඊළඟට තේ හදන්න ගන්නකොට එනසල් සුවඳ පිරිච්ච තේකොළ තමයි අපිට හම්බ වෙන්නේ. ඔන්න මේ පැත්තෙන් ටිප් එකක් ඕගලන්ට. දැන් මම මේක හොඳට කුඩු කරගත්තා. එනසල් කුඩු ටිකත් මම අර බ්ලෙන්ඩර් ජාර් එකට දැන් දාගන්නවා. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. සීනි, ලුණු, ඊට පස්සේ එනසල් කුඩු
අයිස් කැට ඔක්කොම හොඳට දිය වෙනකන් හොඳට විනාඩි 3ක් 4ක් එක දිගට බ්ලෙන්ඩ් කරගන්න. හරි දැන් බලමු ඇරලා දැන් කොහොමද අපේ ලැසි එක කියලා. ෂා බලන්න කිරි සුද්දට හැදුන හැටි ලැසි. දැන් මම මේ ග්ලාස් එක ඩෙකොරේට් කරගන්නයි යන්නේ ලැසි ටික දාන්න කලින්. පැණි චුට්ටක් දාගත්ත එක කොනකට. ඊට පස්සේ මේ ග්ලාස් එක රොටේට් කරනවා. අර පැණි ටික ලස්සනට ස්ප්‍රෙඩ් වෙනවා ග්ලාස් එක අයින දිගේ. ග්ලාස් එක කෙලින් හිටෙව්වහම යටට යනවා හිමින් සැරේ රූටලා. මේ බලන්න දැන් මේ ග්ලාස් එක ඇතුළට මම හදාගත්ත ලැසි ටික දානවා. ෆුල් ග්ලාස් එකක් කොහොමද? බලන්න අර දාපු පැණි ටික ලස්සනට වටේ පේන හැටි. මේ ග්ලාස් එකට මම දෙලුම් ඇට කිහිපයකුත් දැම්මා. ස්වීට් ලැසි එක බොනකොට මැදින් දෙලුම් ඇට හැපෙනකොට අමුතුම රසක් ඒකෙත් තියෙනවා. මේ හැදුවේ පටියාල ලැසි එකක්. පටියාල කියන්නේ උස වීදුරුවකට එන ලැසි එකක්. හරි ලැසිත් හැදුවා බ්ලෙන්ඩර් එකේ. දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් අර ක්ලිප් එක මම කිව්වේ වොෂින් මැෂින් එකේ ලැසි හදන විදිය. ගොඩක් කට්ටියකට හදනවා නම් අපි බලමු. මේ මම දැන් ඔයගලන්ට පෙන්නන්නේ වොෂින් මැෂින් එකේ ලැසි හදපු හැටි. ජම්බු කාශ්මීර ප්‍රාන්තේ වෙච්ච දෙයක් නිවුස් වලට කැප්චර් කරලා තියෙනවා. ඒකේ ක්ලිප් එකක් තමයි මම ඕගලන්ට මේ ගේන්නේ. අමුද්‍රව්‍ය ඔක්කොම මේ වොෂින් මැෂින් එක ඇතුළට දාලා ස්විච් ඔන් කරනවා. දැන් මේ පුද්ගලගේ අතේ තියෙන අවුට්ලට් එක. අර එන්නේ හදපු ලැසි. ලැසි ටික වැටෙන්නේ අයිස් කුට්ටියක් උඩට. එතකොට ලැසි ටික තනිකර හොඳට කූල්වට තියෙනවා. මේගොල්ලෝ මේක ලොකු ඩිස්ප්ලේ එකක් එක්ක තමයි කරන්නේ. මොකද මිනිස්සුන්ව දැනුවත් කරන්න. පංජාබ් වල එහෙම වෙඩින්ස් වලට කියලා විශේෂයෙන්ම වොෂින් මැෂින් එකක් ගේනවා මේ ලැසි හදන්න විතරක්ම. මොකද වෙඩින්ස් වල ඉන්න සෙනගට හරියන්න මේ බ්ලෙන්ඩර් එකේ හදා ඉන්න බැරි නිසා. ඔයගොල්ලෝ බලලා ඇති මූවි එකක් ජබ්වි මෙට් කියලා කරීනා කපූර් ඉන්නේ. ඒකේ සින්දුවක් තියෙනවා මොජ්ජයි මොජ්ජා කියලා. ඒකේ බලන්න පටන් ගන්නකොටම පොඩි චූටි කොටසක තප්පර 10ක විතර කොටසක පෙන්නනෝ වොෂින් මැෂින් එකේ ලැසි හදනවා. මාරු තමයි ඒකත් නේද? දැන් ඕගොල්ලෝ දන්නවනේ මේ කිරි ගෙදර හදාගන්න හැටි. අද ඉඳන් හැමදාම කිරි පැණි කත හැකි. එහෙම නේද? එහෙනම් අපි ගිහින් එන්න ඊළඟ සතියේත් අපි එන්නම් ඉන්ටරෙස්ටිං ටොපික් එකක් අරගෙන. අමතක කරන්න එපා. මතක ඇතුව කොත්තමල්ලි පැලේ දැම්ම හිටවන්න. මොකද තව මාස 2කින් විතර ඕගලන්ට මගේ රෙසිපීස් ෆලෝ කරන්න නම් කොත්තමල්ලි අත්‍යවශ්‍යයි. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි.